ලාන්ස් ලංකාවේ තින් නැවතත් ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ තියෙන්නේ අබ. හොඳට හොදලා වේලලා තියෙන්නේ. මේ තියෙන්නේ විනාකිරි. අබ විනාකිරෙන් අනනවා. අනලා ගලේ දාලා මේ විදිහට හොඳට අඹර ගන්න ඕනේ. සුවඳ නම් ඉන්න බෑ මට. මං අද හදන්නේ කොස්කෙටයක් වියලා දෙන්න. ලාන්ස් ලංකාවේ තින් නැවතත් ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඒ කිරිකොස් මාළුවකට මම ඕගොල්ලන්ට ඉක්මනට කියලා දෙන්න පුළුවන් විදියට ඔක්කොම ලෑස්ති කරගෙන තියෙන්නේ. කොස් කැපුවාම මතක තියාගන්න මේ විදියට වහල්ල පුළුවන් තරමක් අරන් දාන්න. එතකොට රසයි. සමහරක් අය නම් දානවා එහෙම. ඒ වගේම මෙන්න මේ විදියට කෑලි තියලා මේව කරන්න එපා. ඒවා අයින් කරන්න. මේ මම ඔයගලන්ට පෙන්වන්න ඕන හන්දා මේ විදියට දැන් මේවා හොඳට සුද්ධ කරන්න පොත්ත. දැන් ඔයගලන්ට පේනවා මම මේකට දාලා තියෙනවා රතු ලුණු, අමු මිරිස්. අපේ අම්මා දාන්නේ ලුණු කැට. හොඳට දිය වෙලා යන්න වෙන්නේ නැති. කවදාවත් ලුණු දාන්නේ නැහැ, වැඩි කරගන්නෙත් නැහැ. ගොර කත්තක් දාන්න ඕනේ. ඔයගොල්ලන්ට පේන ගොර කත්තක් දාලා තියෙනවා මන්නේ. තව සුදු ලුණු දාන්න ඕනේ. අම්මිරිස්, රතු ලුණු, ගොරක, සුදු ලුණු, ලුණු කැට. තව මේකට කහ එක්කව කරන්න ඕනේ. තුන පහේ බෙදපු තුන පහේ දාන්නේ. මේකට මං අබ ටිකක් විනාකිරෙන් අඹරලා ගත්තා ගලේ. විනාකිරෙන් අඹරලා අබ ගත්තාම හරිම ලස්සනයි රහයි කිරිකොස් මාළුවට. මේ තියෙන්නේ බෙදපු තුන පහේක. මගේ තුන පහේ වීඩියෝ එකේ තියෙන මේක බෙද ගන්න ආකාරය. දැන් අපි මේ තුන පහේ ටිකක් දාලා ඉස්සෙල්ලා දිය කිරි දාන්නේ. දිය කිරි හොඳින් දාන්න. ඊට පස්සේ හොඳට මේක කලවම් කරලා ලිපේ තියන්න. මම අද ඔබට කියලා දෙන්නේ මම පරිප්පු හොද්ද වියන හැටි. ඒක ඇත්තටම රසයි. මේ පරිප්පු හොද්දට මම කවදාවත් තුන පහේ දාන්නේ නැහැ. මොකද මට ඕනේ පරිප්පු පාටට ලස්සනට පරිප්පු එක ගන්න. මේකෙදි මම අබයි ගම් මිරිසුයි අඹරලා දාලා තියෙනවා. අබයි විනාකිරි ගම් මිරිස් නෙවෙයි අබයි විනාකිරි හොඳට ගලේ අඹරලා දාලා තියෙනවා. කහ තියෙනවා. මිරිස් කුඩු තියෙන තේ හැඳි දෙකක් දානවා. රම්පේ කරපිංච දානවා. අම්මිරිස් දාන විදියත් වෙනස්. මම හීනියට පොතු පොතු කපලා දාන්නේ. මේ වගේ. එතකොට පහට අල්ලනවා. සුදු ලුණු දානවා. කුරුඳු දානවා. මේකටත් දැම්මේ ලුණු කැට. පස්සේ ඩිපේ තියට ඉස්සෙල්ලා දිය කිරි දානවා. මට අද පරිප්පු හොද්දක් ඕන වෙලා තියෙන්නේ. ඒකෙන් තමයි ටිකක් වැඩිපුර දානවා. දැන් ලිපේ තියලා බලමුකෝ. ඔන්න දැන් මගේ කොස් එක හොඳට හිදිලා. මම මිදිකිරි ටිකක් ඉස්සෙල්ලා දැම්මා. ටිකක් ඉතුරු කරගත්තා ඔයගොල්ලන්ට පෙන්නන්න. හොඳට තැම්බිලා. මේ බලන්න හැන්දෙන් පොඩි වෙන හැටි. මේක හොඳට කලවම් කරන්න ඕන හන්ද තමයි මම මේ හිල් හැන්දක් ගත්තේ.
මේ සුවඳ. ඇයි මෙච්චර රහගුණ දේවල් තියෙද්දි අපි නොකා ඉන්නේ? මේ කොස් එකේ සුවඳ නම් දැන් කියලා වැඩක් නැහැ. බලන්න මම පරිප්පුවකට කිරි දානවා. දුන්නු කැට දැම්මහම උනාට ගානට ඇවිල්ලා තියෙනවා. ලංස් ලංකාවේ තියෙන නැවතත් ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම ඇත්තටම මේ කරන්නේ මට වෙච්ච දේවල් වගේ මගේ දැනුම බෙදා හැරීමක්. නැත්නම් ඔයගොල්ලෝ මට වඩා රසට වෙන්න දන්නවා වෙන්න පුළුවන්. මම බැන්දේ අවුරුදු 23 දී. මම ඒ දවස්වල බත්තු යන්න දන්නේ නැහැ. පොල් ගානවා. අම්මට දෙනවා, මුකුණ යන්න හොලලා දෙනවා. තනිකර කෑම වෙලා කවදාවත් ඉුවේ නැහැ. නමුත් බැඳලා ගියාම හස්බන්ඩ්ගේ කට්ටිය ඊළඟ සුමානේ ආවහම හස්බන්ඩ් කිව්වා ඇත්තටම 40ක් ආවා. එයාගේ මාමාගේ නැන්දාගේ ළමයි, ඒගොල්ලන්ගේ ළමයි, අයියලා මල්ලා 7 දෙනා ඒගොල්ලන් ඔක්කොමයි. බැලුවහම ඔක්කොම 40ක් විතර කිට්ටු වෙන්න ආවා. හස්බන්ඩ් කිව්වා මට හිල්ටන් එකට අරගෙන යන්න පුළුවන්. ඒක නෙවෙයි මෙතන වැදගත්. මගේ අම්මට ඉසිස්සෙල්ලම ආපු දවසේ ඔයාගේ අතින් කෑම හදන්න ඕන කිව්වා. ඒකට තමයි දෙයියෝ මතක් වෙන්නේ. මොනවා කරන්නද? මං කහා. අම්මට දෙන්නකෝ මම බෑ කියන්න බෑනේ. හරි මං උයන්න. ඉතින් සාමාන්‍යයෙන් ඒ දවස්වල උයන්නේ පරිප්පු තෙල් දානවා, ආල තෙල් දානවා, මාළු මිරිස් හදනවා, කට්ලට්ස් ටිකක් හදනවා. චිකන් හරි ඇඹුල් තියල් හරි හදන එකනේ. ඒක කවුරුත් දන්නවා දැන්. කොයි ගෙදරට ගියත් ගොඩක් වෙලාවට ඒව තමයි හම්බෙන්නේ. වැඩිපුර උනොත් කජු මාළුවක් දෙනවා. මං අද හිතුවේ ඕගොල්ලන් බැඳලා ගියාට පස්සේ ඒ වගේ අවස්ථාවක් ආවොත් රසට දෙන්න පුළුවන් පොඩි කෑම වේලක්. මං ඒකයි මේ ඕගොල්ලන්ට දෙන්නේ කෑම වේල්. නැත්තම් මට වෙන වෙනම හදලා දෙනවට වඩා මං හිතන්නේ ඕගොල්ලන්ට මේ කම්බිනේෂන් එකත් හරිම වැදගත්. මට මතකයි එකපාරක් මම ගෙදර ගිහිල්ලා එනකොට සර්වන්ට් වියන්න කියලා කිව්වා. පතෝලයි වට්ටක්කයි වැටකුලි තුනම එකට විය. ඉතින් වැඩක් නැහැ නේ කියන්න අන්න ඒකයි මම මේ දැනුම බෙදා හැර ගැනීමක් කරන්න කියලා. අපි ගන්න ඕනේ හාල් මැස්සෝ මෙන්න මේ වගේ හාල් මැස්සෝ. පේනවනේ ලුණු පාට නැහැ. ඕගොල්ලන්ට මේක ගණන් ලංකා හාල් මැස්සෝ කියලා කියන්නේ. මේ බැදුමට රහ මේ ප්‍රමාණය හාල් මැස්සෝ. මේ මම තාත්තියක් අරගෙන තෙල් රත් වෙන්න දාලා හාල් මැස්සෝ ටිකක් දැම්මාර. ඊට පස්සේ මේක රන්වන් පාට වෙනකන් බලන් ඉන්නේ. පරණ තාත්තියක මේ බැදුම බදිනකොට රසක් තියෙනවා. මම මේකම අලුත් තාත්තියක වැද්දාම මේ රහ ආවේ නැහැ. අලුත් තාත්තියක් ගෙනල්ලා තියෙනවා. ඒත් මම ඒකේ බදින්නේ නැහැ. කොහොමද රහ ගන්න ඕනේ. මේ පරණ තාත්තිය මේ පදන් වෙච්ච තාත්තිය. දැන් බලමු රන්වන් පාට වෙලාද කියලා. ඔන්න ළමයි මේ මම රන්වන් පාට වලතේ වැදගත් හාල් මැස්සෝ ටික. පේනව නේද? කරවෙලා නැහැ. කරුණුත් මේක නා නැහැ. මේක අපනකොට ටක් කඩනකොට ටක් ගාලා කැඩෙන්නත් ඕන. ඊට පස්සේ තෙල් තාත්තිය මං වැඩිපුර තෙල් ටික රස්නේ හන්ද අල්ලන්න බෑ. ඔයගලන්ට පේනවා අයින් කරා. අයින් කරලා ලුණු වලට ඕන තෙල් ටිකක් කරයි තියාගත්තා. මේක මතක තියාගන්න ඕන කාරණේ තමයි ලුණු වලට විතරක් ඕන තෙල් තියාගත්තේ. මේ හාල් මැස්ස බැදපු එකේම ඉතුරු තෙල් ටික තමයි ගන්න. වැඩිපුර ටික අයින් කරලා. දැන් බලන්නකෝ.
මේකට අපි ඉස්සෙල්ලම දාන්නේ මම ඇත්තටම ආසයි කොච්චි වලට. කොච්චි කරලා දානවම ඔයගොල්ලෝ සරණම් දාන්න එපා. ඊට පස්සේ අමු මිරිස් කරපිංචා රම්කේ මේක සුදු ලුණු දාන්න එපා. අදිප්පු වෙනකොටත් කොච්චි කරලා තාගන්න නැත්තම් පුදුම රහක් එනවා. ඒක කවුරු හරි ආපු වෙලාවට දැම්මට කමක් නැහැ. නිතර කොච්චි කන්න පුරුදු වෙන්න එපා. හේතුව කොච්චි කෑවහම ඔයාට දන්නේ නැහැ බඩ දැවිල්ලට ඔයා කෑම කනවා. අන්තිමට දියවැඩියාව හැදෙනවා. කොච්චි කෑවහම දියවැඩියා දන්නේම නැති. මේකට දානවා රට ලුණු ටික අපි කපාගත්ත. හැබැයි ඒ රට ලුණු හොඳට මිරිස් කුඩු තේ හැන්දක් විතර දාලා ඔයාට හරියම ගානට මිරිස් දාලා අනන්න හොඳට. අදිසියේ වෙලා නම් පිට් එකක් යනකොට ටක් ගාලා මේ බැදුමයි පොල් සම්බල හදාගත්තම මේ රහම රහ. සරණතු පරිච්ඡේදයක් හදාගත්තා. මොකද මේ දෙකම සරයි. දැන් කොහොමද බලන්න? ගාන්ට ටිකේම බැදිලා දැන් ඉතින් අඩු කරා. දැන් කරන්න ඕනේ මේ හාල් මැස් ටික මේකට කලවම් කරලා. ඉතින් හාල් මැස් මාන්තිකට පදිනවා නම් හොඳයි. මොකද මේක තෙල් අර ලුණු ටික තේගෙන ගතිය නැතුව හාල් මැස් වලින් කර කර ගාලා හැපෙන්න ගන්න පුළුවන්. කොහොමද බලන්න බැදී? ඉවන්නත් එහෙම.